समन्त चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमोक्खदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता මේ සංසාරේ අපි ජීවත් වෙනවා කියලා කියන්නේ මේ අද පටන් ගත්ත දෙයක් නෙමෙයි. අනාදිමත් සංසාරයක්. ඒ කියන්නේ අපිට හිතා ගන්නවත් බෑ අපි කී වතාවක් ඉපදුනාද කියලා. මෙන්න මේක තමයි මුලින්ම අපි අවබෝධ කරගන්න ඕනේ ಜಾති ආගම් ભેදයක් නැතුව. කී වතාවක් අපි ඉපදුනාද කියලා. තථාගතයන් වහන්සේගෙන් දවසක් භික්ෂුන් වහන්සේලා පිරිසක් අහනවා ස්වාමීනි අපි කී වතාවක් උපදින්නේ නැද්ද? ඒ වෙලාවේ උන්වහන්සේ උත්තරයක් දෙනවා පින්වත් මහණෙනි නුඹ මිනිස්සෙක් වෙලා බීපු මව්කිරි ප්‍රමාණය මේ සප්ත මහා සාගර ජලයටත් වඩා වැඩි කියලා. ඒ කියන්නේ පින්වතුනි අනන්තයි අප්‍රමාණයි. එහෙනම් මේ සසරේ අපි මේ ඉපදි මෙරි ආපු වාර ගන්න අනන්තයි අප්‍රමාණයි. තථාගතයන් වහන්සේ කියනවා අපිට නෑදෑයෙක් නොවිච්ච කිසිම කෙනෙක් මේ ලෝක ධාතුව තුල නෑ කියලා. ඒ කියන්නේ අපිට අම්මා නොවෙච්ච, අපිට තාත්තා නොවෙච්ච, අපිට සහෝදරයා සහෝදරිය නොවෙච්ච, දරුවා නොවෙච්ච, දුව පුතා නොවෙච්ච කිසිම කෙනෙක් මේ විශ්ව ධාතුව තුල නෑ කියලා. එහෙනම් එච්චර කාලෙක ඉඳලා තමයි පින්වතුනි අපි මේ ගමන එන්නේ. ඉපිදි මෙරි දුක් විඳ මේ ගමන අපි එනවා. ඒ එනකොට අපිට විවිධාකාරයේ පුද්ගලයෝ මුණ ගැහිලා තියෙනවා. ඒ විවිධාකාර පුද්ගලයෝ හා විවිධාකාර දේවල් හටගෙන තියෙනවා. කෙනෙක් සමග ලබැඳියාවක් හටගෙන ඇති. කෙනෙක් සමග තරහක් හටගෙන ඇති. කෙනෙකුට අපි වෛරයක් කරලා ඇති. කෙනෙකුට අපි අසාධාරණයක් කරලා ඇති. ඔන්න ඔය ආදී වශයෙන් කරපු දේවල් මේ සංසාරේ ඉදිරියට ඇදෙනවා. තථාගතයන් වහන්සේ මේක කියපු දෙයක් ඔබ අහලා ඇති මලකෙවල් වල එහෙම බැනර් වල ගහලා තියෙනවා. රූපං ජීරති මජ්ජානා නාමගොත්තං නජීරති. රූපං ජීරති මජ්ජානා නාමගොත්තං නජීරති කිව්වහම අද මිනිස්සු හිතාගෙන රූපේ දිරනවා. එයාගේ නම තියෙනවා. ඒ අරමුණෙන් තමයි ඒක ගහලා තියෙන්නේ. නැත්තම් එතනට ඔහ ගහන්න සුදුසු දෙයක් නෙමෙයි. ඒ අරමුණෙන් තමයි ඒක ගහලා තියෙන්නේ. මොකද්ද? රූපය දිරලා ගියා. හැබැයි එයාගේ නම අපි අතර පවතිනවා කියන එක. එහෙම එකක් නෙමෙයි පින්වතුනි. අපි රූපයක් වශයෙන් අපි හැම දෙයක්ම කරද්දී එතන තියෙනවා යම්කිසි රූපයක්. ඒ කරපු දෙය නැති වෙලා ගියාට ඒ කරපු දේ නිසා මේ විශ්ව ධාතුවට පිට වෙලා ගිය කිරණ සමුදාය එලෙසම පවතිනවා. ආන්ගේ කිරණ සමුදාය එලෙසම පවතින නිසා තමයි පින්වතුනි අපේ බුදුහාමුදුරුවන්ට කියන්න පුළුවන් මම මේිට බුදවරු 27 දෙනෙකුට එපිටදී දීපංකර බුදුහාමුදුරුවන්ගේ පාදමූලයේදී සුමේද නම් තාපසය වෙලා විවරණ ගත්තයි කියලා. නියත විවරණ ලැබුවයි කියලා. එහෙමනම් මේ කියන මේ නාම ධර්මයන් ඒකාන්තයෙන්ම මේ විශ්ව ධාතුව තුල තැන්පත් වෙනවා. ඒක නිසා තමයි ඕනෙම බුදු කෙනෙකුට ඒක කියන්න පුළුවන්. ඔන්නෝක තමයි නාමය කියලා කිව්වේ. එතකොට පින්වතුනි අපි හොඳ දෙයක් කළත් නරක දෙයක් කළත් ඒ කරපු දේ නාම කියන කොටස ඒ ආකාරයෙන් කිරණ වශයෙන් තැන්පත් වෙලා තියෙනවා. එතකොට දැන් අද ඔබට හිතනවා ඇති අද අපිට ඇයි මේ යාළුවා මෙච්චර හිතවත් උනේ? ඇයි මේ යාළුවා මාත් එක්ක තරහ? ඇයි මේ යාළුවා පොඩ්ඩ ගෑවෙන්න බැරි වුණාම මාත් එක්ක තරහ? ඒ වගේම තමන්ගේ පවුල ඇතුළට ගියාට පස්සේ සමහර වෙලාවට ඉන්න පුළුවන් පින්වතුනි දරුවෝ
ඒ දරුවා මුල් කාලේ බොහොම හොඳට හිටියා. නමුත් යම් කිසි සිදුවීමකින් පස්සේ ඒ දරුවා පුදුම තරහක් දෙමාපියොත් එක්ක තියෙනවා. දෙමාපියෝ දකින්නකොට ළමයාට කේන්ති යන අවස්ථාවල් එන්න පුළුවන්. මේවා හරීම වැදගත් පින්වතුනි ජීවිතේ මේවා හොඳට තේරුම් ගන්න. මේවා තේරෙන්නේ නැතුව ඉස්සරහට ගියොත් තමයි මේ ජීවිතේ විනාශ වෙන්නේ. මේවට මේ පොසිටිව් තින්කින් කිය හොය යන්න අවශ්‍ය දේවල් නෙමෙයි. බුදුදහම තුල මේවායේ සාධක තියෙනවා. මේක අවබෝධ කරගත්තා නම් පින්වතුනි තමන්ගේ පෞල් ජීවිතේ හෝ තමන්ගේ ඉන්න ඔය යාළු මිත්‍රාදීන්ව නැති කරගන්න නැතුව තමන්ට ඉන්න පුළුවන්. බිරින්දෑවක් ඉන්න පුළුවන් මුල් කාලේ බොහොම හොඳට හිටියා. නමුත් යම් කිසි සිදුවීමකින් පස්සේ එදායින් පස්සේ තරහයි. ණයට අඳුකොළ වගේ. ණයයි මුගටියයි වගේ. මේ දෙන්නගේ වැඩේම රණ්ඩු වෙන එක. ඉස්සර හැබැයි එහෙම නැහැ. නමුත් කාලයකට පස්සේ එහෙම දෙයක් සිද්ධ වුණා. ඉස්සර එහෙම දෙයක් තිබුණා නම් කසාද බඳින්නේ නැහනේ කවදාවත්. නමුත් යම් කාලයකට පස්සේ මෙන්න මේ දේ සිද්ධ වෙන්න පටන් ගත්තා. ඒ ස්වාමි පුරුෂයාට බත් ටිකක් බෙදලා ගිහින් දුන්නොත් ඒකත් වැරදි. ගල් කැටයක් ඇවුනොත් එහෙම පොඩියට බත් එකෙන් අරලා මූණට දමලා ගහනවා. මම දන්නේ එහෙම ෆැමිලි එකක් හිටියා. ජීවිකා වශයෙන් කළ එක අසිපු පෙරණ එක. අන්තිමට ඒ දරුවා දවසක් මම දැක්කා ඒ ගෑනු කෙනාගේ දතක් කැඩලා තියෙනවා ඉස්සරහා. පස්සේ මම ආරංචි කළා බැලුවා කොහොමද කියලා. මොකද්ද වෙලා තියෙන්නේ? ඒ අම්මා අර දරුවා තමයි තාත්තා පිළිකාවක් හැදිලා මොකද කසිප බෙරණ එකයි හරක් මරණ එකයි කළේ පිළිකාවක් හැදිලා හරකෙක් වගේ 7 දවසක් 8 දවසක් කෑ ගැහුවා මට මතකයි හොඳටම කෑ ගහලා මැරලා ගියා මේ බුදුහාමුදුරන්ගේ කාලේ අපි ඔය අහලා තියෙනවනේ චුන්ද සූකරට මෙහෙම වුණා කියලා ඒ වගේම චුන්ද සූකර කෙනෙක් මගේ ඇස් දෙකට මම දැකලා තියෙනවා ඒ වෙලාවට පින්වතුනි ධර්මයේ පිහිටක් පතන්න බෑ ඒ අය ඒ වෙනකොට මේ ඔසුපත් නරක හෝ අටමහා නරක ආදී දැකේ ඉන්නේ ඒක තමයි මේ කෑ ගහන්නේ ඔසුපත් නරක දැකලා තමයි කෑ ගහන්නේ අනේ මාව බේරගනියෝ කියලා. හැබැයි මේක පිට වෙන්නේ මොකෙක් විදියටද? අර හරක්ගේ විදියට තමයි පිට වෙලා යන්නේ. මොකද ඒ හරක් මරණ වෙලාවේ හරක් කෑ ගහපු ආකාරයට. ඒකත් එක්තරා නාම ධර්මයක් තමයි පිටට විශ්වයට පිට වෙලා ගියේ. එතකොට මේ මිනිස්යාගේ ජීවිකාව දරුවා අරන් යන්න පටන් ගත්තා පිරිමි දරුවා. මොකද කරන්නේ? අර බත් එක අතට ගත්තා ළමයා බත් එක කනකොට ගල් කැටයක් කැවුනා. හැමදාම ගල් මේක කරන්න පුළුවන්ද කියලා ගත්ත බත් පිඟාන ගැව්වා අම්මට. අර පිඟාන ගිහලා අම්මගේ කටේ වැදිලා මේ දත කඩලා ගිහිල්ලා. අන්න එහෙම තමයි ඒ අම්මට දත අහිමි වුනේ. මේ සියල්ල පින්වතුනි මේ සසරේ තිබිච්ච ගනුදෙනු. මේකට හොඳම වචනයක් තමයි ගනුදෙනු කියන දේ. මේ අපි පියව යන්නේ සසරේ කරපු ගනුදෙනු. අපිට දරුවෙක් උපදිනකොට අපි හිතන් ඉන්නවා අනේ හරීම වාසනාවන්ත දෙයක් තමයි සිද්ධ වෙන්නේ යන්නේ කියලා. නමුත් පින්වතුනි අපි දන්නවද ඔය දරුවා කොහේ ඉඳලාද ආවේ කියලා? ඔය දරුවත් එක්ක මේ සංසාරේ අපි මොන වගේ දෙයක් තිබිලාද කියලා ඔබට හිතා ගන්න පුළුවන්. දැන් මෙතන ඉන්න වාසනාවන්ත අම්මලා ඉන්නවා. ඒකත් එක්තරා ගනුදෙනුවක්. මේ දරුවා කුසට ඇවිල්ලා ඒ දරුවෝ ධර්මය අවබෝධ කරගන්න පටන් ගන්නකොට අම්මවත් අඬ ගහගෙන එනවා. තාත්තවත් අඬ ගහගෙන එනවා. අනේ අම්මේ තාත්තේ ඉන්න ධර්මය ටිකක් අහමු අපි මේක අවබෝධ කරගන්න. සහෝදරයා සහෝදරියව අරගෙන එනවා මෙතන ධර්මය ටිකක් අවබෝධ කරගන්න කියලා අහන්න. ඒකත් එක්තරා ගනුදෙනුවක්. තවත් දරුවෙක් ඉන්න පුළුවන්. මල කරදරේ හැමදාම රැට බණ අහන්න යන මොන මගුලක් දැම්මේ? උයන්නේ නැද්ද? ආදි වශයෙන් දේවල් මේ අම්මට අර මගුලක් කියලා ඒ තරම් උස්සන්ඩින් කතා කළා. ඒ අම්මගේ ධර්ම මාර්ගයේ වහන. ඒකත් පින්වතුනි එක්තරා ගනුදෙනුවක්. මෙන්න මේ වගේ සිදුවෙච්ච ගනුදෙනු පියව තමයි අපි ඉදිරියට යන්නේ. ඔය ගනුදෙනුවක් පියවීමක් වශයෙන් තමයි පින්වතුනි මේ මිනිස්සයාට දරුවෝ බඩට එන්න පටන් ගත්තේ. නැත්නම් ආදි කල්පිත බ්‍රහ්මයන්ට දරුවෝ හම්බුණා. හැබැයි ඒ හම්බුනේ කුසෙන් නෙමෙයි. ඒ දරුවන්ව පහළ වුණා. අද මේ දෙවිවරුන්ට දරුවෝ හම්බ වෙනවා වගේ. බඩදරු දෙවියන් අම්මලා නැහැනේ කොහෙවත්. ඒවට කියන්නේ ඕපපාතික උප්පත්ති. ඒ ඕපපාතික උප්පත්ති ඒ ආකාරයෙන් සිද්ධ වුණා අර ආදිකල්පිත බ්‍රහ්මයන්ට. ඒ දෙන්න ආදරෙන් ඉන්නකොට ඒ දෙන්න වෙනුවෙන් දරුවෙක් ජාතක වෙනවා. හැබැයි ඒ දරුවා ජාතක වෙන්නේ කුසෙන් නෙමෙයි. අම්මා කෙනෙක් හොඳටම දන්නවනේ දරුවෙක් කුසට ආපු වෙලාව ඉඳලා Tamanට මොකද උනේ කියලා. තරුණ කාලේ Taman රැකගෙන ආපු රූපෙට මොකද උනේ කියලා. නේද? Tamanව ඉදිමිලා ගිහිල්ලා කැත වෙලා ඇස් කළු වෙලා ආදි වශයෙන් ওই දේවල් ඔක්කොම සිද්ධ වෙලා අන්ත මහා දුකක් විඳලා තමයි දරුවෙක් එළියට දැම්මේ. මේ සසර ගනුදෙනු පියවන්න තමයි මේ දේවල් සිද්ධ වුනේ.
සමහර වෙලාවට අපිට දරුවෙක් වෙලා එන්න පුළුවන්. ගිය ආත්මේ තමන් අතින් මැරිච්ච එක. එහෙම නැත්නම් තමන් කෙනෙකුට ලොකු ණයක් සිද්ධ කළා. ඒකට ගත්ත ණය ගෙව්වේ නැහැ. දැන් ඒ ගත්ත ණය ගෙව්වේ නැති නිසා පින්වතුනි මොකද වෙන්නේ? අර මිනිස්සයා මැරලා ඉලා තමන්ගේ කුසේ උපදිනවා. ඉතින් ඒ ඉපදිච්ච දවසින් ඉඳලා අර ණය ගෙවන එක නේද අපි කරන්නේ? හවුද නැද්ද? දරුවට මේ කුස ඇතුළට දරුවා රින්ග ගත්තට පස්සේ ඒ දරුවට කන්න පුළුවන්ද? බැහැනේ. අපි ඒ දරුවටත් එක්ක නේද කන්නේ? පෝෂණ දායි කෑම හොය දරුවාගේ පෝෂණය කියලා හිතාගෙන අපි කනවා. ඒ කාපු ටික තමයි දරුවාට දෙන්නේ අපි. අන්න ණය ගෙවන්න පටන් ගන්නවා අපි. ඕක මේ අපි හැමෝම කරන දෙයක් පින්වතුනි. මේ සසරේ තියෙන ස්වභාවය ඔන්න ඕකයි. මේ ගනුදෙනුවක් පියවෙමින් තමයි අපි ඉදිරියට යන්නේ. අද මෙතන ඔබ මේ ඇවිල්ලා ධර්මයේ ශ්‍රවණය කරන්නේ. ඒකත් ලොකු ගනුදෙනුවක් පියවනවා. අද මේ ගෙදර උදවිය මේ කීප දෙනෙක් එක්ක එකතු වෙලා දාන වේලක් සකස් කරලා තියන්නේ. ඒකත් එක්තරා ගනුදෙනුවක්. සමහර වෙලාවට ඔබ නිවසකට ගියාට පස්සේ වතුර එකක්වත් හම්බෙන්නේ නැති වෙන්න පුළුවන් ඒ ගෙදරේ. හැබැයි ඒ ගෙදරම සමහර දවස්වලට ගියාට පස්සේ එන්න කියලා කන්න දීලා බොන්න දීලා තෑගිත් දීලා යවන අවස්ථාවල් වෙන්න පුළුවන්. ඔන්නෝම ස්වභාවයක් මේ විශ්වය තුල තියෙනවා. අපි මේ කරන්නේ පින්වතුනි ගනුදෙනුවන් පියවෙමින් යන එක. දරුවෙක් ඔය විදිහට මුරණ්ඩු වෙන්න දරුවගේම වරදක් තියෙන විදිහක් නැහැ. තාත්තව දකින්නකොට සමහර දරුවන්ට කේන්ති යනවා නම් තාත්තව පේනකොට කේන්ති යනවා නම් නුරුස්නා ගතියක් තියෙනවා නම් පින්වතුනි ඔබ අවබෝධ කරගත යුතු දෙයක් තියෙනවා. මොකද ඔබ ධර්මය අහනවා. හැබැයි අනිත් පිළ ධර්මයේ ශ්‍රවණය කරන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ කිව්වේ ඒකයි වෛරයෙන් වෛරය පිරිමහන්න යන්න එපා. වෛරයෙන් වෛරය පිරිමහන්න යන්න එපා කියලා කිව්වේ මොකද්ද මේ ගනුදෙනුව කන්ටිනියු කරන්න එපා. ගනුදෙනුව ඉදිරියට අරගෙන යන්න එපා. මේ ලොකු ගනුදෙනුවක් පියවමින් තමයි ඉදිරියට ආවේ. ඔබ අහලා ඇති දාරුචීරිය හාමුදුරුවෝ ගැන. අර දැක්කොත් දැක්කා විතරයි, ඇහුවොත් ඇහුවා විතරයි කියලා බුදුහාමුදුරුවෝ කෙටියෙන් බණක් කිව්වේ. ඒ දාරුචීරිය හාමුදුරුවෝ ඒ වෙලාවේ අරහත්ත්වයටපත් වුණා. මම පස්සේ වෙලාවක ඒ කතාව ආයි කියන්න. ඒ වෙලාවෙම අරහත්ත්වයටපත් වෙලා උන්වහන්සේ කිව්වා අනේ ස්වාමීනි මට පවිද්ද ලබා දෙන්න. ඒ වෙලාවේ බුදුහාමුදුරුවෝ කිව්වා එහෙනම් ගිහිල්ලා පාත්‍ර සිවුරු හොයාගෙන එන්න. පාත්‍ර සිවුරු හොයන්නේ පාරේ ඇවිදගෙන ඉස්සරහට යනකොට පින්වතුනි කුලප්පු වෙච්ච එළදෙනක් ඇවිල්ලා ඇන්න. ඔබ මේක අහලා ඇති කීප වතාවක්. මෙවැනි අවස්ථාවල් 4ක් සඳහන් වෙනවා. එකට සම්බන්ධ වෙච්ච අවස්ථාවල් 4ක්. 4 දෙනෙකුට එහෙම වෙච්ච. සුප්‍රබුද්ධ කියන කුෂ්ඨයට වුණා මේක. තඹදැලි කියන හොරාට වුණා මේක. ඊළඟට පුක්කුසාති කියන රජුරවන්ට වුණා මේක. මේ එකම දේ. තථාගතයන් වහන්සේගේ ධර්මයේ ශ්‍රවණය කළා පාත්‍ර සිවුරු හොයන්න යනකොට මොකද වෙන්නේ? අර ගව දෙන ඇල්ල මරනවා. ඊළඟට දාරුචීරිය මහරහතන් වහන්සේටත් ඒක වුණා. මේක ලොකු සසර ගනුදෙනුවක්. ඒ එළදෙන නෙමෙයි පින්වතුනි ඇවිල්ලා ඉන්නේ. මේ එළදෙනට වැහෙනවා යකින්නක්. මේ එකම එළදෙනට නෙමෙයි. මේ යකින්න හැබැයි එකම යකින්න. මේ යකින්න සසර කීප වතාවක් මේ දේ සිද්ධ කරලා තිනවා මේගොල්ලන්. දැන් දාරුචීරිය මහරහතන් වහන්සේගේ අවසාන කාලෙනේ. අවසාන ජීවිතේ නෙමෙයි. ඒ උන්වහන්සේ අරහත්ත්වයට පත් වුණා අර ධර්ම කොටස අහලා. අවසාන එකත් කොහොම හරි කරගත්තා. අර එළදෙනට වැහිලා ගිහිල්ලා මොකද කළේ? ඇනලා මැරුවා. ඒ දේවල් බොහොම සත්‍ය පිංගුතුනි. අමනුෂ්‍යයන්ට පුළුවන් සත්තුන්ට ආවේශ වෙන්න. මොකක්ද ඔකේ තියෙන ගනුදෙනුව? ඇයි ඒ 4 දෙනාවම මැරුවේ මේ යකින්න? ඔන්න ඕකයි ඔබ හිතන්න ඕනේ. අද ඔබට හිතෙනවා අනේ රහතන් වහන්සේ කෙනෙකුට මේ එළදෙන මෙහෙම කළානේ. නැත්තම් මේ යකින්න මෙහෙම කළානේ. මේ යකින්නව තියන්න වටින්නේ නැහැ කියලා. නෑ පිංගුතුනි, එතන තිබ්බ ලොකු ගනුදෙනුවක්. මොකද්ද? මේ 4 දෙනා පෙර කාලෙක රජකුමාරවරු 4 දෙනෙක්. මේ රාජකුමාරවරු 4 දෙනා ඔය යකින්න ඒ කාලේ හිටපු ලස්සන සුරූපී ගණිකාවක්. ඒ රාජකුමාරවරු 4 දෙනා මේ ගණිකාව අරගෙන ගියා උයනට. ඒකල්ල ඒ ගණිකාවත් එක්ක ඉඳලා ඉවර වෙලා මේගොල්ලෝ 4 දෙනා කතා වුණා. මේක දන්නේ අපි 4 දෙනා විතරයි. දැන් මෙයාට ගොඩාක් සල්ලි ගෙවන්න වෙනවා. ඒක නිසා අපි මෙයාව මරමු. ඒක නිසා ඒ ගැහණියව ඇනලා මැරුවා. ඒ මැරෙන වෙලාවේ එයා එකක් හිතාගත්තා. උඹලා ලොකු අසාධාරණයක් මට කළේ. මට සල්ලි දෙන්නම් කියලා අරගෙන ඇවිල්ලා සල්ලි දෙන්න වෙනට උඹලා මාව මැරුවා. මේ මරන්න හදනවා දැන්. මං ಜಾතිත් යකින්නක් කියලා තොපිට ඇනලා මරනවා. එහෙම ಜಾතිත් සිද්ධ වෙලා පින්වතුනි අවසාන ಜಾතියත් උන්වහන්සේට ඒ ආකාරයෙන් මිය යන්න සිද්ධ වුණා. බලන්න ගනුදෙනු වල ස්වභාවය. මේ ලෝකේ කිසිම දෙයක් හේතුවක් රහිතව වෙන්නේ නැහැ. හේතුවක් සහිතවයි සිද්ධ වෙන්නේ. දැන් ඔබට ආරංචි ඇති ඔය ගිල් මේ පාරේ ඉන්නවා
ඉන්නකොට වෙඩි තියලා යනවා. පාරේ මිනිස්සෙක් ඉන්නවා මෙතන බැංකුවක් කඩනවා. මේ මිනිස්සයා දකින්නවා බැංකුව කඩන මිනිස්සයාව. දැන් එයාත් දකින්නවා මෙයා එයාව දැක්කයි කියලා. දැන් එයා මොකද කරන්නේ? වෙඩි තියනවා. අපි කියනවා අනේ බලන්නකො අර අහිංසක මිනිහෙක්ව මරලා දාලා ගිහිල්ලානේ පාරේ. නෑ පිංගතුනි. එතන අහිංසකත්වයක් නෙමෙයි තියෙන්නේ. ගනුදෙනුවක් තියෙනවා. මේ ගනුදෙනුව අපිට නවත්තන්න පුළුවන් එකක් නෙමෙයි. සමහර අය ඉන්නවා කසාද බැඳලා පොඩි කාලයක් බොහෝම ආදරෙන් ඉඳලා ඊට පස්සේ ඩිවෝස් වෙන. ඒ ඩිවෝස් වෙන හේතුව බල්ලි වෙරලා අපි කියනවා මේ මිනිස්සයා මහා බල්ලෙක්. අපි කියනවා අපේ වචන වලින්. ඒ මිනිස්සයා මහා කැත වැඩක් කළේ අර ගැහණිව අනාථ කළා. පින්වත්නි මේ සසරේ ගනුදෙනුවක්. ඒ දෙන්න ඒ ගනුදෙනුව පියවෙමින් යනවා. ඔබ මොකද කරන්නේ? ඒක මැද්දට පැනලා තව එකක් පටන් ගන්න හදනවා. බුදුහාමුදුරුවෝ කිව්වේ ඒකයි පින්වතුනි. බුදුහාමුදුරුවෝ කියපු දේ හොඳට අවබෝධ කරගන්න. බුදුහාමුදුරුවෝ කිව්වේ සිංහයා ඉපදිලා ඉන්නේ මුවාව කන්න. ඒක අපිට නවත්තන්න බෑ. අපි කොහොමද ඒක නවත්තන්නේ? ඔබ කල්පනා කරලා බලන්න මේ සද්ධර්මයේ ශ්‍රවණය කළා කොහොම හරි සෝතාපන්න වෙලා සිංහෙක්වත් මුවෙක්වත් වෙන එකෙන් වළකින්න. අන්න ඒකයි තථාගතයන් වහන්සේට උවමනාව තිබ්බේ. ඒකයි තථාගතයන් වහන්සේ කිව්වේ. නැත්නම් උන්වහන්සේට උවමනාටත් වඩා තිබුණා කොසල් රජුරවන්ට කියලා චුන්ද සූකරගේ වැඩ නවත්තන්න. කවදාක්වත් උන්වහන්සේ ඒව කරන්න ගිහිල්ලා නැහැ. උන්වහන්සේ කවදාක්වත් සත්තු මරණ වැද්දන්ට ගිහිල්ලා මේ වැද්දෝ ටික කතා කරලා මේ සත්තු මරන්න එපා කිව්වේ නැහැ. ඒ අය කරගෙන ආපු ගනුදෙනු පින්වතුනි ඒ අයට කරගෙන යන්න වෙනවා. ඒක අපිට කවදාක්වත් නවත්තන්න පුළුවන් දෙයක් නෙමෙයි. මම තව එක උදාහරණයක් කියන්නම් බුද්ධ කාලේ සිද්ධ වෙච්ච දෙයක්. ඔබ අහලා ඉන්න මුගලන් මහරහතන් වහන්සේ ගැන. ඉරිදියෙන් උන්වහන්සේ හා උන්වහන්සේට සම කරන්න පුළුවන් කෙනෙක් හිටියේ තථාගතයන් වහන්සේ විතරයි. අනිත් කිසිම රහතන් වහන්සේකට උන්වහන්සේ හා සමාන ඉරිදියක් නැහැ. ඉරිදිම තුන අතර අග්‍රස්ථානේ. තථාගතයන් වහන්සේ හැරුණාම ඉරිදියෙන් වැඩිම උන්වහන්සේ. උන්වහන්සේගේ අවසාන කාලෙදී උන්වහන්සේ කැලේ කුටියේ භාවනා කර කර ඉන්නවා. මේ භාවනා කර කර ඉන්න වෙලාවේ හොරු ඇවිල්ලා වැටලුවා. ඇයි මේ හොරු ඇවිල්ලා වැටලුවේ? උන්වහන්සේ ඉරිදිය පාලා අන්‍යාගමිකයෝ ගන්නවා මේ බුදුදහමට. එන අන්‍යාගමිකයන්ට සත්‍ය පහදලා දෙනවා. මිසක් මේ බුදුදහමේ ඉන්න පිරිස වැඩි කරන්න හදනව හැම නෙමෙයි. අන්‍යාගමිකයන්ට කතා කරලා ඉරිදිය පාලා පහදගෙන ඉවර වෙලා සත්‍ය පහදලා දෙනවා. ඔය තුල අර අන්‍යාගමිකයන්ට ලොකු ප්‍රශ්නයක් තිබුණා. හරි තරහක් තිබ්බ මුගලන් මහරහතන් වහන්සේ කෙනෙක්. කට්ටිය කතා වුණා මේ මහාන හිටියොත් කළු මහාන කියලා කියන්නේ උන්වහන්සේට. මේ කළු මහාන හිටියොත් එහෙනම් මොකද වෙන්නේ? අපිට මේක තවදුරටත් කරගෙන යන්න බෑ. ඒක නිසා මේකව මරන්න ඕනේ කියලා හොරු කල්ලියකට බාර දුන්නා. උන්වහන්සේව ඝාතනය කරා. උන්වහන්සේ කැලේ කුටියේ භාවනා කර කර ඉන්නකොට හොරු ඇවිල්ලා වැටලුවා. උන්වහන්සේ මේක 이르දියෙන් දැක්කා. දැකලා මේ හොරු මහා පාප කර්මයක් කරගන්න යන නිසා උන්වහන්සේ යතුරු හිලින් පැනලා ගියා. පැනලා ගියා කියන්නේ උන්වහන්සේට 이르දිය තියෙනවා. උන්වහන්සේට ඕන දෙයක් කරන්න පුළුවන්. යතුරු හිලින් උන්වහන්සේ වැඩියා. දෙවෙනි දවසෙත් භාවනා කරනකොට දෙවෙනි දවසෙත් ඇවිල්ලා වැටලුවා. ඒ දවසෙත් උන්වහන්සේ යන්න ගියා. හැබැයි තුන්වෙනි දවසෙත් ඇවිල්ලා මේක මේ එකම විදිහට මේක හැමතිස්සෙම සිද්ධ වෙන්න නිසා උන්වහන්සේ බැලුවා මේ මොකක් නිසාද මට මේක වෙන්නේ? උන්වහන්සේ ඒ වෙලාවේ හොරු ගැන වෛර හිතන්න නෙමෙයි ගියේ. මොකක් නිසාද මේක මට වෙන්නේ කියලා උන්වහන්සේ ඉරිදියෙන් බැලුවා. පෙර ජාතේ සිහි කළා. අන්න එතකොට දැක්ක උන්වහන්සේ පාරමිතා පුරන්නත් කලින් බොහෝ කාලයකට ඉස්සෙල්ලා තමන්ගේ අන්ධ අම්මවයි තාත්තවයි තමන්ගේ බිරින්දෑගේ කීමට කැලේකට අරගෙන ගිහිල්ලා බිරින්ද කියනවා මේ අම්මවයි තාත්තවයි මට තවත් බලා ගන්න බෑ. මේ දෙන්නව මරමු. කැලේකට අරගෙන ගිහිල්ලා අනේ අම්මේ තාත්තේ අපිට හොරු ගහනෝ කියලා පොල්ලක් අරගෙන අම්මටයි තාත්තටයි දෙන්නටම තඩි බහලා මරණ කම්ම ගහලා ඒ කරපු පාප කර්මෙට අම්මා තාත්තා දෙන්නව මරපු පාප කර්මෙට අපායේ ගිහිල්ලා අන්ත දුක් විඳලා අවුරුදු කෝටි ප්‍රකෝටි ගාණක් දුක් විඳලා പ്രേත යෝනි වල ඉපදිලා අසුර යෝනි වල ඉපදිලා ඊට පස්සේ මනුස්සත්වයේ ලබාගෙන තමයි ඔය බුද්ධ කාරක ධර්ම පුරන්න පටන් ගත්තේ උන්වහන්සේ. මේ මම මේ කියන එක මේ බුදුවරු බොහෝ කාලයකට ඉස්සෙල්ලා සිද්ධ වෙච්ච දෙයක්. ළඟපාතක එහෙම සිද්ධ වෙච්ච දෙයක් නෙමෙයි. ඉතින් උන්වහන්සේ ඒ විදිහට පාරමිතා පුරාගෙන දැන් උන්වහන්සේ දැනගත්ත මේක මට කොහොම කළත් වළක්වන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ ගනුදෙනුවේ ස්වභාවයක්. උන්වහන්සේ මොකද කළේ? සද්ද නැතුව හිටියා. අර හොරු අර කුටියේ බිඳලා උන්වහන්සේට ගැහුවලු ඇට කෑලි කෑලි වලට කැඩෙනකම්. දැන් ඔබ හිතලා බලන්න හොරුන්ට ඇවිල්ලා හොරුන්ට බාර දුන්නේ කොහොම මොකක් කරන්නද? මරන්න විදි කොච්චර තියෙනවද? කඩුවක් අරගෙන ඇවිල්ලා
බෙල්ල කැපුවා නම් මැරෙනවනේ. නේද? නමුත් කොහොමද ඒක සිද්ධ වුනේ? ඒ හොරු පිරිස විසින් පොළු අරගෙන අර හාමුදුරන්ගේ ඇට කෑලි කෑලි වලට කැඩනකම් ගහලා තියෙනවා. මේ අත පය වල තියෙන ඇට කෑලි කෑලි වලට කැඩෙනකම් ගහලා දාලා ගියා. උන්වහන්සේ 이르දි බලයෙන් ශරීරයත් අරගෙන බුදුහාමුදුරු ගාවට වැඩලා බුදුහාමුදුරන්ගෙන් අවසර අරගෙන පිරිනුවම් පෑවා. මේක ආරංචි වුණා කොසල් රජුරවන්ට. කොසල් රජුරෝ කියලා කියන්නේ බුදුහාමුදුරන්ට සහ උන්වහන්සේගේ ශ්‍රාවක සංඝරත්නයට පුදුම ආදරය කරපු රජ කෙනෙක්. කොසල් රජුරන්ට මේක ඉවස ගන්න බෑ. වහාම රාජනියෝගයක් පැනෙව්වා. ඉක්මනට මේ හොරු ටික අල්ලපල්ලා කියලා. මේ හොරු ටික අහු වුණා. අහු වුණාට පස්සේ රාජනියෝගයක් දුන්නා. පපුව මත්තක් යනකම් පපුව ගාවට යනකම් පොළවේ වල දාලා ඇතුම් බැඳපු නගුලෙන් සීසාන්න කිව්වා බෙලි කඩලා යන්න මුංගේ. හිතන්නකෝ ඇතු දෙන්නේ බැඳපු නගුලක් කියලා කියන්නේ ගහකුතු දුරගෙන යයිනේ. නේද? පොඩි දනුවමක්ද බලන්න දුන්නේ. ඕක බුදුහාමුදුරන්ට ආරංචි වෙලා බුදුහාමුදුරුවෝ කිව්වා මහරජ හොරු මෙච්චර දරුණුනේ හොරුන්ගේ තියෙන වරදකටම නෙමෙයි. මේ මුගලන් කරපු ලොකු පාප කර්මයක් පරිසම් දෙන්න. ඒක නිසා ඔය දඬුවම ලිහිල් කරන්න කියලා. අද ඔබට මුණ ගැහෙන යම් පුද්ගලයෙක් ඉන්න පුළුවන්. ඒ පුද්ගලයා මොන වගේ කෙනෙක්ද කියලා ඔබ අඳුර ගන්න නැති වෙන්න පුළුවන්. නමුත් ඒ පුද්ගලයා ඔබ ගාවට ආවේ සමහර විට ඔබට යමක් දෙන්න. එහෙම නැත්නම් ඔබෙන් යමක් ගන්න. ඒක තමයි සත්‍ය. ඔබ කසාද බැඳපු කෙනා, ඔබගේ අයියා, ඔබගේ මල්ලි, ඔබගේ අම්මා, ඔබගේ තාත්තා, ඔබගේ දරුවා, ඔය හැම කෙනාම ඔබ ළඟට ආවේ එක්ක ඔබට යමක් දෙන්න. එහෙම නැත්නම් ඔබෙන් යමක් ගන්න. ඒක නිසා පින්වතුනි මේක හා සම්බන්ධ වෙච්ච ගනුදෙනුවක් ඒකාන්තයෙන්ම තියෙනවාමයි. ඒක නිසා මේ සසර ගමනේදී ඔබට යම්කිසි ගැටලුවක් ආවොත් පුද්ගලයෙක් කෙරෙහි ඔබ දෙපාරක් හිතන්න ඕනේ. මොකද ඔබ ධර්මය අහපු කෙනෙක්. ඔබ පෘථග්ජනයෙක් නෙමෙයි ධර්මය අවබෝධ කරගත්ත කෙනෙක්. ඔබ බලන්න ඇයි මෙයා මට මෙහෙම කරන්නේ? මෙච්චර අය ඉඳද්දී ඇයි එයා මට මෙහෙම කරන්නේ? එහෙනම් මගේ අතින් ලොකු වරදක් මෙයාට සිද්ධ වෙලා තියෙනවා. මගේ අතින් ලොකු වරදක් මෙයාට සිද්ධ වෙලා තියෙනවා. ඒක නිසායි මෙයා මට මේ දේ කරන්නේ. අන්න ඒක ඔබ අවබෝධ කරගත්තා නම් පින්වතුනි ඔබ ඒකාන්තයෙන්ම එයත් එක්ක වෛර බඳින එක නවත්තනවා. එතකොට ඔබගේ සැමියා වෙන්න පුළුවන්. ඔබ අහලා ඇති ඕනේ තරම්. මේ කසාද බැඳලා සැමියා යනවා වෙන අඹුවක් එක්ක. වෙන ගෑණියෙක් ඉඳලා ගෙදර එනවා. ගෙදර ආවට පස්සේ ඉතින් ගහ මරා ගන්නවා. ඔබ පොඩ්ඩක් හිතලා බලන්න එහෙම අවස්ථාවක් ආවොත් තමන්ගේ ජීවිතේ. එහෙම නැත්නම් තමන්ට හිතුනොත් එහෙම දෙයක් කරන්න. ඔබ දෙපාරක් හිතලා බලන්න පින්වතුනි. මෙන්න ලොකු ගනුදෙනුවක් පිය වෙන්නයි යන්නේ. මේ මිනිස්සයාට මම ලොකු අසාධාරණයක් කළා තියෙනවා. නැත්නම් මේ මිනිස්සයාට මේ වෙලාවේ ඕක හිතෙන්න විදිහක් නැහැ. මේ මිනිස්සයා මට අද මෙහෙම කරන්නේ. අද මට මේ විදිහට රිද්දන්නේ. මගේ අයිතිය උදුරගෙන වෙන කෙනෙකුට ඒ අයිතිය දෙන්න හදන්නේ. මම මේ සසරේදී මේ මිනිස්සයාට මේ ලොකු දෙයක් කළා ඇති. අන්නේ වෙලාවට පින්වතුනි ආර්ය මෛත්‍රියවත් පිහිට ගන්න බලන්න. ඒ වෙලාවට මේ මිනිස්සයත් එක්ක රණ්ඩු වෙලා වැඩක් නැහැ. ඒ රණ්ඩුවෙන් වෙන්නේ ගනුදෙනුව තවදුරටත් ඉදිරියට ඇදීගෙන යන එක. ඔබ ලොකු වරදක් කළා අද ඔබට ඒක වහගන්න බෑ. අද එහෙම අවඩ අසාධාරණකම් කළා ඔබව මරනවා, කනවා, කොටනවා කියලා හිතාගෙන ඉන්න අමනුෂ්‍යය කොච්චර ඇද්ද? ඔබ හිතලා බලන්න. ඔබ දන්නේත් නැහැ ඔබ ගිහලා ගහක් කපනවා. ඒ ගහේ ඉන්න අමනුෂ්‍ය. දැන් මේ අමනුෂ්‍යයට ඔබ ලොකු අසාධාරණයක් කළේ. දැන් මේ අමනුෂ්‍යයා ඒ පලිය ගන්න බලාගෙන ඉන්නවා. ඔන්න ඔය ආකාරයට සැකසිච්ච ලොකු ගනුදෙනු ප්‍රමාණයක් තියෙනවා පින්වතුනි අපේ සසරේ ගෙනාපු. තව එක උදාහරණයක් කියන්නම් මේ ළඟකදී සිද්ධ වෙච්ච. මේ බුදුහාඳුරන්ගේ කාලේ නෙමෙයි. බොහොම ළඟකදී සිද්ධ වෙච්ච ගනුදෙනුවක්. මෙන්න මේවා හොඳට ඔලුවට ගන්න පින්වතුනි. කවදාක්වත් කිසිම පුද්ගලයෙකුට ණය වෙන්න එපා. ඒ ණය වෙන්න එපා කියන හේතුව තමයි පින්වතුනි. ඒ ණය වුණොත් ඔබට ඒකාන්තයෙන්ම සසරේදී ඒ ණය ගෙවන්න වෙනවාමයි. මිනිස්සු හිතාගෙන ඉන්නවා මේ රටවල් වලට ඇවිල්ලා ලෝන් එකක් ගහලා අපි ලංකාවට පයින්නවා. ආදී දේවල් ඕනේ තරම් හිතාගෙන ඉන්න මිනිස්සු ඉන්නවා. ඒවට උල්පන්දම් දෙන මිනිස්සුත් ඉන්නවා. ඒකයි පින්වතුනි කියන්නේ අරියාණං අදස්සාවි අරිය ධම්මෝ අකෝවිදු. මේ ධර්මය අහලා නැහැ. ආර්යයන් වහන්සේලා මුණ ගැහිලා නැහැ. ආර්ය ධර්මය අහලා නැහැ. ඒක නිසා පින්වතුනි මේ කිසි දෙයක් දන්නේ නැතුව ඔහේ මේවා කරනවා. ලොකු දෙයක් එකතු කරගන්නවා සසරට අරගෙන යන්න. ඊට පස්සේ හරක් වෙලා ඌර වෙලා කුකුල්ලු වෙලා මේවා ඉපදිලා දවස් 28න් 28ට තමන්ගේ ජීවිතේ පුදා කරනවා. මේ රටවල් සාරවත් කරන්න. ඕක තමයි ස්වභාවය. මේ ළඟදී වෙච්ච හොඳ කතාවක් කියන්නම්. බලන්න හොඳට මේ ගනුදෙනු සිද්ධ වෙන හැටි. එක ගමක පවුලක් හිටියා. ඒ පවුලේ
පිරිමි දරුවා මේ ධර්මයට හරි ලැබි. මේ දරුවා ආව දවසක් ස්වාමින් වහන්සේ නමක් මුණ ගැහෙන. උන්වහන්සේගේ ධර්මය අහලා උන්වහන්සේගේ රේ පැහැදිලා ඉන්නකොට උන්වහන්සේ කිව්වා උන්වහන්සේ යමක් දැක්කා සමාධියට. දැකලා කිව්වා දරුවෝ තාත්තා මැරුණා නේද? ඔව් ස්වාමීනි තාත්තා මැරිලා දැන් අවුරුදු ගාණක් වෙනවා. අවුරුදු 2-3ක් වෙනවා. දරුවෝ ගමේ කඩයක් තියනවා නේද? තියනවා ස්වාමීනි. ඔබ නිකමට ගමේ කඩේ මුදලාලිගෙන් අහන්න තාත්තා කොච්චර මුදලාලිට ණයද කියලා. අහලා තාත්තා ණය නම් ඒ ණය ගෙවලා දාන්න. ඉතින් දරුවා බොහෝම මේ හාමුදුරන්ව විශ්වාස කරනවා. මේ දරුවා ගියා ගමේ මුදලාලි ගාවට. ගිහිල්ලා ඇහුවා මුදලාලි අපේ තාත්තා ඔබතුමාට ණයයිද? ඒ වෙලාවේ මුදලාලි කියනවා අනේ ඔව් පුතේ මේ ණයක් තිබුණා මං ඕව ගණන් ගන්නෑ. එයා මගේ යාළුවෙක් නේ. නෑ මුදලාලි. තාත්තා කීයක් ණයද කියලා මට හොයලා කියන්න. ඒ වෙලාවේ මුදලාලි අර පරණ පොත් පෙරලා මෙන්න මෙච්චරක් ණයයි කියලා. මේ දරුවා ගෙදර ගිහිල්ලා ඒ සල්ලි අරගෙන ඇවිල්ලා මුදලාලිට දුන්නලු. මුදලාලිලත් හරි සතුටින් මේ වගේ දරුවෝ ගැන. මුදලාලි කිව්වලු මන් දැන් මොකද්ද පුතේ කරන්න ඕනේ? මුදලාලි අපේ තාත්තා ඔබතුමාට ණය නැහැ කියලා තුන් පාරක් කියන්න කිව්වලු. තුන්වෙනි පාර කියලා ඉවරනකොටම හරකෙක් කෑ ගහන සද්දයක් ඇහුණලු එකපාරට. ගේ පිටිපස්සේ මුදලාලිගේ. එතනට ගිහිල්ලා බලද්දි මුදලාලිගේ හිටපු නාමර වස්සෙක් මැරලා වැල්ලා ඉන්නවලු ලේ පෙරාගෙන. මේ සිද්ධිය දැකලා බොහෝම කම්පණයටපත් වෙලා ගිහිල්ලා හාමුදුරන්ගෙන් ඇහුවලු මේ දරුවා හාමුදුරනේ මෙන්න මෙහෙම දෙයක් වුණා කියලා. ඊට පස්සේ කිව්වලු දරුවෝ ඒක නිසා තමයි මම ඒක කරන්න කිව්වේ. ඔබගේ තාත්තා ඒ මුදලාලිට වෙච්ච ණය පියවන්න ඒ මුදලාලිට බරා දින්න හරකෙක් වෙලා ඉපදුනේ. ඒ ණය ගෙවිලා ඉවරයි. ඒ ගනුදෙනු එතනින් පිය වුණා. ඒක නිසා තමයි එතනින් චුත වුනේ. දැන් හොඳ තැනක් ලබලා ඇති. බුද්ධ කාලෙට යන්න ඕනේ නැහැ පින්වතුනි. මේ වර්තමාන කාලේ වෙච්ච සිදුවීම් මේ. හිතලා බලන්න. සසර කොයිතරම් ගනුදෙනු වලින් පිරීලාද කියලා. එතකොට ඔය පොඩි ගානකට ණය වෙලා ඔහොම ආවනම් හරකෙක් වෙන්න. මේ රටවල වලට පුදුම විදිහට ණය වෙලා යන මිනිස්සු. රාජ්‍ය දේපල හුරා කන මිනිස්සු. මේ මිනිස්සු මේවා දන්නේ නැතුව පින්වතුනි කරන්නේ. අපි හොඳටම දන්නවන්නේ අපි රජයේ රස්සාවක් කරද්දි මොකද කරන්නේ? ඔක්කොම කොළ ටික ළමයින්ට ගෙනත් දෙනවා. ඔෆිස් එකේ තියෙන කොළ ටික ඔක්කොම ළමයින්ට ගෙනත් දෙනවා ගණන් හදන්න. පෑන් ටික ඔක්කොම ගෙනත් දෙනවා ගණන් හදන්න. නේද? ඔෆිස් එකේ තව මොන හරි දෙනවා ඒකත් ගෙදර ගේනවා. ඒ අපේ ස්වභාවය. කමක් නැහැනේ රජේනේ කියලා ගේනවා. බලන්න කවුරුත් නැහැනේ. පින්වතුනි එක පුද්ගලයෙකුට ඔබ ණයක් සිද්ධ වුණා නම් ඒක ගෙවන්න වෙන්නේ ඒ පුද්ගලයාට විතරයි. නමුත් ඔබ රජයකට ණයක් සිද්ධ වුණොත් ඒ රටේ ඉන්න සියලුම පුරවැසියන්ට ඒ ණය ගෙවන්නම වෙනවා. මේ කවදද ගෙවලා ඉවර කරන්නේ? හොඳට හිතලා බලන්න. මේ සසර පින්වතුනි හරිම භයානකයි. ඒක නිසා අද ඔබ ඉදිරියේ මොන ගැටලුවක් ආවත් එකපාරයකට උත්තර හොයන්න යන්න එපා. දෙපාරක් හිතලා බලන්න ඇයි මටම මෙහෙම කරන්නේ? ඇයි මේ දරුවා මට මේ විදිහට කරන්නේ? මම කොච්චර ආදරේද මේ දරුවට? ඇයි මේ දරුවට මාව පේන්න බැරි? ඇයි මේ අල්ලපු ගෙදර මිනිහා මාත් එක්කම රණ්ඩු වෙන්නේ? ඊට එහා ගෙදර මිනිහත් එක්ක රණ්ඩු වෙන්නේ නැහනේ. සසරේ තිබිච්ච ගනුදෙනු පින්වතුනි. සමහර වෙලාවට කෙනෙක්ව දැක්කම ඔබට හරි ආදරේ හිතෙන්න පුළුවන් පළමු වතාවට. ඒ ආදරේ හිතිලා ඒ කෙනා හා මිත්‍රත්වයක් ඇති කරගන්න පුළුවන්. සසරේ තිබිච්ච ගනුදෙනු. හාවගේ පිඹුරගේ කතාව හොයලා බලන්න. බලන්න හාවා අර පිඹුරට දඩේම වෙන හැටි. ඕක නවත්තන්න පුළුවන්ද අපිට? අපි ඒ හාවව බේරගත්තයි කියමුකෝ. දැන් අපිට පුළුවන් ද ඕක නවත්තන්න? තව පිඹුරෙකුට ඒකාන්තයෙන්ම යනවා. එහෙම නැත්නම් ඒ පිඹුරටම යනවා ඒ හාවා. අපිට ඕක නවත්තන්න බෑ පින්වතුනි. ඔය ගනුදෙනු ටික නවත්තන්න උනොත් එහෙම අපිට වෙන වැඩක් කර කර ඉන්න හම් වෙන්නේ නැහැ. ඔක්කොම පිඹුර ටික පස්සේ වලස්තු ටික පස්සේ යන්න තමයි වෙන්නේ. තවත් හොඳ දෙයක් මම කියන්න. ඔබ අහලා තියෙනව නේද? කාශ්‍යප මහරහතන් වහන්සේ ගැන. කාශ්‍යප මහරහතන් වහන්සේ ඔබට මතක නම් උන්වහන්සේගේ ජීවිතෙන් වැඩි කාලයක් ගත කළේ ආරණ්‍යයේ. උන්වහන්සේ ගමට ආවේ නැහැ. උන්වහන්සේ ගමට වැඩි නැති හේතුවක් තියෙනවා. කාශ්‍යප මහරහතන් වහන්සේ රූපයෙන් බුදුහාමුදුරන්ටම සමානයි. උන්වහන්සේ බුදුහාමුදුරන්ට සමාන නිසා සමහර උපාසක උපාසිකාවන්ට උන්වහන්සේලා දෙනම පැටලෙනවා. සවැත් නුවර හිටියා එක්තරා ස්ත්‍රියක්. වයසක ස්ත්‍රියාවක්. කාශ්‍යප මහරහතන් වහන්සේට පුදුම ආදරයක් තියෙන්නේ. දරුවෙකුට වගේ උන්වහන්සේට සලකන්නේ. දවසක් බුදුහාමුදුරුව පිණුසඟා වඩනවා පාරේ. බුදුහාමුදුරුව පිණුසඟා වඩිද්දී මේ කාන්තාව තියාගෙන ඉන්නවා කැවුමක්. උන්වහන්සේට පූජා කරන්න. කාටද මේ පූජා කරන්නේ? බුදුහාමුදුරන්ට නෙමෙයි.
කාශ්‍යප මහරහතන් වහන්සේ උදෙසා තමයි තියාගෙන ඉන්නේ gedara තිබිච්ච එකම කැවුම. ඉතින් හරිම සද්ධාවෙන් හරිම ආදරෙන් මේක තියාගෙන ඉන්නවා. මේ ස්ත්‍රියව දකින්න උන්වහන්සේ වඩිනවා පාරේ. හැබැයි මේ වඩින්නේ කාශ්‍යප මහරහතන් වහන්සේ නෙමෙයි බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ වඩිනකොට බොහෝම ආදරෙන් සද්ධාවෙන් ගිහිල්ලා අර කැවුම පූජා කරනවා. පූජා කළා බුදුහාමුදුරුවෝ වඩිනවා ඉදිරියට. ටික වෙලාවකට පස්සේ කාශ්‍යප මහරහතන් වහන්සේත් වඩිනවා දැන් පාරේ. උන්වහන්සේ වඩනකොට මේ කාන්තාව හොඳට බැලුවා මේ කවුද මේ කියලා. බලනකොට දැනගත්ත මේ තමයි කාශ්‍යප මහරහතන් වහන්සේ. අයියෝ මම මේ වෙන මහණෙකුටනේ මේක දීලා තියෙන්නේ ඉස්සෙල්ලා කියලා මොකද කළේ? එලෝගෙන ගියා පස්සෙන්. එලෝගෙන ගිහිල්ලා කිව්වා මට අර මගේ කැවුම දෙන්න කියලා. බලන්න පින්වතුනි ඒ වෙලාවේ බුදුහාමුදුරුවෝ උන්වහන්සේගේ ඉරිදියෙන් බැලුවා මේ ලෝකේ කිසිම කෙනෙක් නොදුන් තරම් දන් දුන්න මට මේ දානේ අහිමි වෙන්නේ ඇයි කියලා. ඒ වෙලාවේ උන්වහන්සේගේ දිවසට පෙවුනා හැම කෙනාටම මොනවා හරි දන් දීලා තියෙනවා. මේ ස්ත්‍රියවට සසරේ මුරුල්ලෙම කිසිම දෙයක් දන් දීලා නැහැ. ඒ කියන්නේ මේ ස්ත්‍රියවගෙන් දානයක් ලැබීමට සුදුසු නැහැ. හේතු නැහැ. උන්වහන්සේ අදිෂ්ඨානයක් කළා අනිකුත් ආහාර නොපෙනේවා අර කැවුම විතරක් පෙනේවා කියලා. මොකද අනික් ආහාරයක් ගත්තා නම් ඒ ස්ත්‍රියව ඒකාන්තයෙන්ම අපාය යනවා. මොකද බුදුන්ට පූජා කරපු ආහාරයක් ගත්ත නිසා. ඒක නිසා උන්වහන්සේ බලන්න තථාගතයන් වහන්සේලා මොන තරම් ශ්‍රේෂ්ඨද කියලා. ඒ වෙලාවේ උන්වහන්සේ එහෙම දෙයක් කළේ නැත්තම් මොකද වෙන්නේ? අර ස්ත්‍රියව අර කැවුම ගනිද්දී ඒකත් එක්ක තැවරිලා මොන හරි ආවන තථාගතයන් වහන්සේගේ දානය හොරකම් කළා හෝ බලෙන් ගත්තා හෝ කියන පාප කර්මයට අහු වෙලා අවීචි මහ නරකාදී දුක් විඳින අර කාන්තාවට. නමුත් මේක හේතු නැහැනේ උන්වහන්සේට මේ දානේ ගන්න. ඒක නිසා උන්වහන්සේ අනිත් ආහාර නොපෙනේවා කැවුම විතරක් පෙනේවා කියලා අදිස්ථාන කළාම අර කාන්තාව පාත්‍රයට අත දාලා අර කැවුම ගත්තා. අරන් ගිහිල්ලා කාශ්‍යප මහ රහතන් වහන්සේට පූජා කළා. බලන්න කොහොමද කියලා මේ සසරේන ගනුදෙනුව. අද මේ ගෙදරට අපි ආවට පස්සේ මේ ගෙදර උදවියට අපිට කැම වේලක් දෙන්න හිතෙන්නේ ඇයි? අපි මේ සසරේ කවදා හෝ දවසක ඒ අයට එහෙම කළා තියෙන නිසා. ඒක නිසා පින්වතුනි පොඩ්ඩක්වත් අමනාප වෙන්න එපා ඔබට සලකන්නේ නැති කෙනෙක් ගැන. හැමදෙස්සම බුදුහාමුදුරුවෝ කිව්වේ මොකද්ද? අත්තානං උපමං කତ୍වා. තමන් උපමා කරගෙන බලන්න තමන් දිහා බලන්න. අනිත් කෙනා දිහා නෙමෙයි. තමන් දිහා බලන්න. එතකොට කෙනෙක් ඉන්නවා ඒ කෙනා ඔබට සලකන්නේ නැහැ. අනාගතේ දරුවෙක් ඉන්න පුළුවන්. දරුවෝ 3 දෙනෙක් හිටියා. එක දරුවෙක් සලකනවා අනිත් දෙන්නම පැත්තවත් බලන්නේ නැහැ. අද ඔබ ඒ තත්ත්වයටපත් වෙලාද දන්නේ නැහැ. ඔබත් එක්ක තව සහෝදරයෝ දෙන්නෙක් හිටියා. ඔබ බලන්නෙත් නැහැ, තව කෙනෙක් බලන්නෙත් නැහැ. එකම කෙනෙක් විතරයි අම්මා ගැන බලන්නේ. එහෙම නැත්නම් අනිත් කවුරුත් බලන්නේ නැහැ. ඔබ විතරයි අම්මා ගැන බලන්නේ. ගනුදෙනුවක් පියවනවා. අන්න ඒකයි පින්වතුනි මේ ධර්මය හරියට ඔබ අවබෝධ කරගත්තා නම් මෙතනින් එහාට ඔය කිසිම ගනුදෙනුවක් අරගෙන යන්නේ නැහැ. හොඳට මේක අවබෝධ කරගන්න. මේ විශ්වයේ තියෙන ස්වභාවය ඔන්න ඕකයි. ගනුදෙනුවක් විතරයි අරගෙන යන්නේ. දැන් ඔබට හිතෙන්න පුළුවන් මෙහෙම දෙයක්ද? ගනුදෙනුවක් පියවනවා කියලා කඩෙන් බඩුවක් හොරකම් කරගෙන ගියොත් මුදලාලි ඒ පාඩුව විඳගෙන ඉන්න ඕනේ නැද කියලා. පින්වතුනි කල්ල සුක්ඛ විපාකං. කළු සුදු කර්ම කරන්න වෙනවා අපි මේ මනුස්ස ලෝකේ ඉඳද්දී. ඔබට කඩේ සාර්ථකව කරගෙන යන්න ඕනේ නම් ඔබට සිද්ධ වෙනවා අර හොරාව අල්ලලා උඩ දඬුවම් කරන්න. එහෙම නැත්තම් පින්වතුනි ඇයි ඒ හොරාට හිතුනේ ඔබගේ කඩෙන් මේක හොරකම් කරන්න? කඩ පේලියේ කඩ තියෙනවා 100ක්. බලන්න සම්භාවිතාවක් තියෙන්න ඕනේ නේද ඒකට? කඩ 100ක් තියෙනවා. ඒ කඩ 100න් ඔබගේ කඩේම එයාට තේරුණා. එයා තේරුවා නෙමෙයි. එයාට තේරුණා කවුද ඒක තේරවලා දුන්නේ? මේ විශ්වයේ තියෙන ධර්මතාවය. ගනුදෙනුවක් පියවන්න ලෑස්ති. අතීත සංසාරේදී තමන් ඒ කෙනාගෙන් යමක් හොරකම් කරපු නිසා දැන් මොකද වෙන්නේ? මෙන්න ගනුදෙනුව පියවන්න වෙලාව ඇවිල්ලා. සමහර විට ඒ හොරකම අහු වෙන නිසා ඔබ එයාව මැරුවා වෙන්නත් පුළුවන්. ඒක නිසා ඒ හොරා ගෙදරින් එද්දී කෝකටත් කියලා ඉනේ ගහගෙන එනවා පිහියකුත්. බලන්න මේක සකස් වෙන හැටි. දැන් මේ හොරා දන්නේ නැහැ හොරා හොරකම් කරන්න යන්නේ කොහෙටද කියලා. හොරාව ඉබේ ඇදිලා යනවා ඒකට. අද නම් මේක කළොත් හොඳයි කියලා. ඒ වෙලාවට සමහරට කඩේ තව කෙනෙකුත් නැහැ. බලන්න සකස් වෙන හැටි ගනුදෙනුව. දැන් ගනුදෙනුව පියවන්න වෙලාව හරි. හොරා හොරකම් කරනවා. හොරකම් කරනකොට ඔබ දකිනවා. ඔබ එනවා පස්සෙන්. හොරා බා වෙනවා පොලිසියට අල්ලලා දෙයි කියනවා. ගත්ත පිහිය. ඇනගෙන ගියා. ඕක බලන් ඉන්න අපි කියනවා තූනොදකින්. පාන් ගෙඩියට මුදලාලට පිහියෙන් යනලානේ. 725ක් ඉතුරු දුන්නේ නැහැ කියලා පිහියෙන් යනලානේ. ඔන්න අපි කතා වෙන දේවල්. ඊට වඩා ලොකු කතන්දරයක් එතන පියවිලා තියෙන්නේ. 725 කියන්නේ එතනට මූල කාරණාවෙත් පුංචි හේතුවක් විතරයි.
මිනිහෙකුට ඇසිඩ් ගහනවා කියන එක ගැන හිතලා බලන්න. ඔච්චර දේවල් කරන්න පුළුවන්කම තියෙද්දි ලස්සන කෙල්ලකගේ මූණකට ඇසිඩ් ගහනවා කියන්නේ මොන තරම් දරුණු අදහසක්ද? කොහොමද පින්වතුනි ඔය දරුණු අදහස එන්නේ? ඔබ හිතනවද මේ ඉබේ පහළ වෙනවා කියලා ඒ අදහස? ඔබට තව කෙනෙක් ගැන යමක් හිතෙන්නේ පින්වතුනි සංකාරයක් වැඩෙන්නේ මොකක් නිසාද? අර ඔබ කරගත්ත ලොකු ගනුදෙනුවක් නිසා. මේක ඔබට නවත්තන්න පුළුවන් දෙයක් නෙමෙයි. හැබැයි ඔබට මේක මෙතනින් ඉදිරියට යන එක නවත්තන්න පුළුවන්. සහ ඔබට ඔබගේ ජීවිතය සාර්ථකව ගත කරන්න පුළුවන් මේක අවබෝධ කරගත්තා. අද ඔබ මාත් එක්ක කියලා ඇති ඔබට තියෙන ප්‍රශ්න. මම සමාජ සේවය කරනවා. ඒ කරද්දි මට අරයා මෙහෙම එනවා. මෙයා මෙහෙම එනවා. මං ගැන අරයා මෙහෙම කියනවා. පින්වතුනි ඔබට විතරක් නෙමෙයි. තථාගතයන් වහන්සේටත් ඒ දේවල් තිබුණනේ. දේවදත්තත් ලොකු ගනුදෙනුවක් නේද පියව ඉදිරියට ආවේ. එයා ඒ කාලේ අර කච්චපුට මේ හේරි වාණිජ කියන දෙන්න ඉන්න කාලේ. එදා එයා හිතාගත්ත මට අයිති දෙයක් උඹ හොරකම් කළේ. නැත්නම් හොරකම් බලෙන් ගත්තා මගෙන්. එයා හැම හිතාගත්තා. නමුත් එහෙම නෙමෙයි සිද්ධ වුනේ. ඔබ දන්නවනේ ජාතක. එයා හිතාගත්තා උඹ මට අයිති දෙයක් ඔය ගත්තේ. ඒක නිසා මං උඹෙන් ಜಾතිත් පල්ලි ගන්නවා. මේ අතේ තියෙන වැලිය අහුරේ තියෙන වැලියට ගානට මං උඹෙන් මේකේ වාඩුව ගන්නවා. එදා ඒ කරපු මේ වෛරයට පින්වතුනි ඒක කෙලවරුනේ කවද්ද? කෙලවරුනේ කවද්ද? තථාගතයන් වහන්සේ බුද්ධ රාජ්‍යයට පත් වුණාට පස්සේ බලන්න සසර ගනුදෙනුව කොහොමද ආවේ කියලා. ඔබට විතරක් නෙමෙයි පින්වතුනි මට එරෙහිව නැගී හිටන මිනිස්සු ඉන්නවා. ඒ මිනිසුත් එක්ක වෛර කරන්න මම යන්නේ නැහැ. මම දන්නවා එක දෙයක්. ඇයි ඒ මිනිස්සයා මට එරෙහිව නැගී සිටින්නේ? සසර තුලදී මං ඒ මිනිස්සට ලොකු අවඩ අසාධාරණකම් කළා ඇති. ඒක නිසා පින්වතුනි මම ආර්ය මෛත්‍රිය වඩන වෙලාවට ඒ පුද්ගලයාව සිහි කළා වෙනම ඒ පුද්ගලයාගේ නම සිහි කරගෙන ඒ පුද්ගලයාගේ රූපේ මනසේ මවාගෙන ඒ පුද්ගලයාට ආර්ය මෛත්‍රිය වඩනවා. ඔන්න ඔය දේ කළ යුත්තේ. එකට එක කරනවා කියන එක හරි ලේසි. නමුත් එකට එක කිරීමෙන් මොකද වෙන්නේ? ඔබ හිතලා බලන්නකෝ. මේක තවදුරටත් දික් කරගෙන යාමක් නේද? ඔබ ක්‍රෝධයටපත් වෙනවා. ඔබගේ හිතේ තරහක් ඇති කරගන්නවා. දසකුසලේ කරන්න පටන් ගන්නවා ඔබත් ඊටපත්. ඉතින් ඒකෙන් ඒ පුද්ගලයාත් විනාශ වෙලා ඔබත් නැවත විනාශ වෙනව නේද? ඉතින් බලන්න මේ ධර්මය අහපු නැති මිනිස්සු කරගන්න දේවල් ජීවිතේ. මම අහලා තියෙනවා හොරෙක් ගෙදරට පයින්නවා. රුපියල් 5000ක් තමයි ගෙදර තියෙන්නේ. ඔය 5000 ඉල්ලන දුන්නේ නැහැ. අයිනෝ මේ ළඟදි මම දැක්ක 5000කට 5 දෙනෙක් මරලා දාලා කියලා ලංකාවේ. දැන් අපි හිතනවා මේ 5000ටයි මේ 5 දෙනා මැරුවේ කියලා. නෑ. ලොකු ගනුදෙනියක් පියව ඒගොල්ලෝ. ඕවට කම්පා වෙන්න එපා පින්වතුනි. කම්පා වෙන්න එපා කියන්නේ මේ හිත නොහොඳ කරගෙන එහෙම ඉන්නවා කියන එක නෙමෙයි. තථාගතයන් වහන්සේ අපිට කිව්වේ ඕවට කම්පා වෙන්න නෙමෙයි. ඔන්න ඔය දේ අරගෙන සසර ගැන කල්පනා කරලා බලන්න. ඔබ කොහොමද දන්නේ ඔබට ඔය වගේ කීයක් තව වෙන්න තියනවද කියලා? සසරේ ඔබ ඔය වගේ කරපුවා තාම ගන්ධබ්බේ ඇත්තේ ඒගොල්ලෝ. ඒගොල්ලොත් දැන් උපදී කොයිලේ හරි. ඔය කනවා කොටනවා මරනවත් ඔගේ ළමයින්වත් කනවා කියලා හිතාගෙන ඉන්න අමනුෂ්‍යය ඇති ඕනේ තරම්. උන්ට අවස්ථාව වෙනකන් උන් ඉන්නේ. රජගහනුවර එක්තරා වීදියක් තිබ්බ පින්වතුනි තථාගතයන් වහන්සේ ඒ වීදියේ පිණිසගා වැඩියෙත් නැහැ. මොකද? යකින්නක් හිටියා. උන්වහන්සේ වඩින වාරයක් ගානේ කුණුහරුපෙන් බයිනා උන්වහන්සේට. අනිත් අයට ඇහෙන්නේ නැහැ. උන්වහන්සේට ඒක ඇහෙනවා. ඒ ගනුදෙනුවක්. උන්වහන්සේ යකින්න මහා පාපයක් කරගන්න නිසා ඒ වීදියේ පිණිසගාවන්න එකක් නැවැත්තුවා. මේ සියල්ල කරගත්ත ගනුදෙනුව. ඉතින් ඔබ හිතලා බලන්න පින්වතුනි අද ඔබට එන හැම ප්‍රශ්නයකටම හේතුවක් තියෙනවා. ඒක නිසා ප්‍රශ්නෙට බයින්න යන්නත් එපා. අනිත් කෙනාගේ පිට සම්පූර්ණ වරද පටවන්නත් එපා. බලන්න බුදුහාමුදුරේ ඒ වෙලාවේ කිව්වා මහරජ හොරු මෙච්චර දරුණුනේ හොරුන්ගේම වරදකට නෙමෙයි. මේකේ කොටසක් මුගලන්ගේත් වරදක් තියෙනවා. අතීත සංසාරේ මෙන්න මෙහෙම දෙයක් වුණා කියලා උන්වහන්සේ ඒ වෙලාවේ දේශනා කළා. ඒක නිසා තමයි හොරු ඔච්චර දරුණුනේ. ඕකම තමයි ඔබත් දාගන්න ඕනේ ඔබගේ ඔළුවට. ඇයි මේ මිනිස්සයා මට එච්චර දෙයක් කළේ? ඔබ හිතන්න ඕනේ ඒ මිනිස්සයා මට එච්චර දෙයක් කරන්න මං ඒ මිනිස්සයාට කොච්චර දෙයක් කරලැද්ද? සංසාරයත් තිස්සේ මට ඒ විදිහට කරලා මේ ආත්මෙත් මට ඒ විදිහට කළා. ඒ කියන්නේ යම් කොටසක් ගෙවිලත් මෙහෙම කරන්න මං ඒ මිනිස්සයාට පොඩිතරම් ලොකු අසාධාරණයක් කරලැද්ද? ඔන්න ඕක හොඳට හිතලා බලන්න. ඔය දේ ඔබ ඔළුවට ගත්තා නම් පින්වතුනි ඔය කිසිම දෙයකින් ඔබ තැවෙන්නේ නැහැ. අද අපි තැවෙන්නේ අනේ මම කිසි දෙයක් කරන්නේ නැතු අහිංසකයා වගේ ඉන්න කෙනා. ඇයි මටම මෙහෙම වෙන්නේ? ඔබ අහගෙන නැද්ද ඔබගේ? ඔබ යාළුවන්ට එහෙම කියලා නැද්ද? අපි මේ පන්තිල් සමාදන් වෙලා දෙයියෝ බුදුන් අදහගෙන ඉන්න කට්ටිය. ඇයි අපිටම මෙහෙම වෙන්නේ?
ඔබ ඕන තරම් කියලා ඇති ඒවා. පින්වතුනි අද ඔබ සද්ධාවත් දෙමාපියන්ට ජාතක වෙච්ච නිසා මේ සද්ධර්මයේ ශ්‍රවණය වෙන නිසා අද ඔබ සාන්තුරේ වගේ මෙතන ඉඳගෙන ඉන්නවා. මේ සද්ධර්මයේ ශ්‍රවණය නොවිච්ච කාලෙක ඔබට හිතා ගන්න පුළුවන් ඔබ කොහොම ඉන්නේ නැද්ද කියලා. මේ සද්ධර්මය අද අපි අතර තිබුණ නැත්නම් මොකද වෙන්නේ? ළඟ ඉඳගෙන ඉන්න හම්බෙන්නේ නැහැ. බඩගින්නක් ආපු ගමන් කෑල්ලක් කරාගෙන කයි. ඕක තමයි ස්වභාවය. අපි මහා ලොකු ගනුදෙනු ප්‍රමාණයක් කරලායි තියෙන්නේ. ඒවට දැන් ඉදිරියට එකිනෙක විසඳෙයි. ඒවට ඔබ තවත් ද්වේෂ සහගත වෙන්න යන්න එපා. මේවා හොඳට ඔලුවට තියාගන්න පින්වතුනි. මේවා හරියම වැදගත් තමන්ගේ ෆැමිලි එක නැත්නම් තමන්ගේ පෞල් ජීවිතය ආරක්ෂා කරගන්න. ඒ පෞල් ජීවිතය ආරක්ෂා උදෙසා තමන් බොහොම කල්පනාවෙන් ඉන්න. තමන්ගේ යාළුවන්ගේ ආරක්ෂාව උදෙසා තමන් බොහොම කල්පනාවෙන් ඉන්න. ගනුදෙනුවක් පියවන්න આવොත් ඒක ඒ අයට පියව ගන්න දෙන්න. ඔබ ඒකට මැදිහත් වෙන්න යන්න එපා. ඔබ ඒකට මැදිහත් වෙන්න ගියොත් ඔබත් තව අලුත් ගනුදෙනුවක් පටන් ගන්නවා. පාරේ හිඟන්නෙක් ඉන්නවා කකුල් කුණු වෙලා ඔබට හරි දුක හිතෙනවා. නැත්නම් කකුලක් නැහැ. අනික් කකුල කුණු වෙලා ඇවිද ගන්න බෑ. දැන් හිඟනවා. ඔබ ඒ හිඟන්න දැකලා ඔබ පුදුම අසරණතාවයකටපත් වෙනවා. පත් වෙලා අනේ පවුනේ මේ හිඟන්න කියලා ඔබට හිතෙනවා. නමුත් ඔබ දැක්කනම් ඇත්තට මේ හිඟන්නට ඇයි එහෙම උනේ කියලා. ඔබ ඒ හිඟන්නට පයින් ගහයි. මිනිසුන්ගේ අතපය කඩලා දාලා මිනිසුන්ට හදිහුණියම් කරලා සර්වාංගෙම කුණු වෙන්නරලා මිනිසුන්ගේ ඒ වගේ දේවල් කරගෙන ඒ මිනිස්සයා දැන් විඳවනවා දෙයක්. සමහර වෙලාවට ඔබට දකින්න පුළුවන් මිනිස්සෙක් කියලා රිංගානට කන්ට එකක් ගහලා යනවා. එහෙම දේවලුත් වෙන්න පුළුවන්. අර අහින්දකම වැල්ලා ඉන්න කර තවත් ගහනවා ඇවිල්ලා. අපි හිතනවා මුන්නම් මහා අමනියෝ. ඇයි මෙහෙම කරන්නේ? නෑ පින්වතුනි ඔය ගනුදෙනු සිද්ධ වෙන්නේ. බලන්න මිනිස්සු මොනතරම් කේන්ති ගන්නවද කියලා සමහර වෙලාවට පොඩි දෙයකට මේ චූටි දෙයකට පුදුම කේන්තියක් ගිහිල්ලා තමන්ගේ වයිෆ්ට ගහනවා දතක් ගැලවෙන්න. එහෙම අවස්ථාවල ඕනේ තරම් දැකලා ඇති ඔබ. ඒ වෙලාවට අපි මොකද කරන්නේ? අනේ අහිංසක වයිෆ්ගේ පැත්ත ගන්නවා. අරගෙන කියනවා මොකද්ද? බලන්නකො අර ගෑණිට ගැහුවනේ අර මිනිහා. නමුත් පින්වතුනි ලොකු අසාධාරණකමක් සිද්ධ වෙලා ඇති සසරේ. ඒක නිසා තමයි මේ මිනිස්සු එච්චර දරුණු උනේ. ඉතින් ඔබගේ ජීවිතේ මෙන්න මේ කාරණාව හොඳට ඔළුවේ තියාගෙන වැඩ කරගෙන යන්න. ඔබගේ බිරින්දෑ අතින් වරදවල් වෙන්න පුළුවන්. ඔබගේ ස්වාමි පුරුෂයා අතින් වරදවල් වෙන්න පුළුවන්. දරුවෙක් අතින් ලොකු වරදක් වෙන්න පුළුවන්. තමන්ගේ දෙමාපියෝ අතින් තමන්ට ලොකු වරදවල් වෙන්න පුළුවන්. ඒ හැම යාළුවෝ අතින් ලොකු වරදවල් වෙන්න පුළුවන්. ඒ හැම අවස්ථාවකම ඔබ හිතට ගන්න ඕන දේ තමයි මේ දේවල් වලට ලොකුම හවුල්කාරයා කවුද? මම. ඒක නිසා මේ අය මට මොන දේ කළත් මමයි මේක පටන් ගත්තේ. ඒක නිසා මමම මේක ඉවර කරනවා. ඔබ මට ගහනවා නම් ගහන්න, බයිනවා නම් බයින්න. ඕන දෙයක් කරන්න. මම ආර්ය මෛත්‍රිය තුල ජීවත් වෙනවා. ඕන් ඔය දේ ඔළුවේ තියාගෙන වැඩ කරන්න පින්වතුනි ඔබ කවදාකවත් පරදින්නේ නැහැ. අන්න ඔබ තථාගතයන් වහන්සේගේ නියම ශ්‍රාවක දරුවෙක්. එහෙමනම් පින්වතුනි බොහෝ වෙලාවක් සද්ධර්මයේ ශ්‍රවණය කළා. මේ සද්ධර්ම ශ්‍රවණය කරපු ආනිසංස බල මහිමෙන් මේ සද්ධර්මයේ ශ්‍රවණය කරන්න මෙතනට ආවා වූ ඒ ඉන්ද්‍රෝපේන්ද්‍ර චන්ද්‍රසේකර ප්‍රජාපති ආදී සීලම දිව්‍ය රාජ සමූහයන් වහන්සේලාට මේ පින් අනුමෝදන් කරමු. ඒ පින් අනුමෝදන් සතුටු වන්නා වූ දෙවියෝ උතුම් වූ නිර්වාණ ශාන්තියෙන් සැනසීම ලබත්වා කියලා සාදු කියලා සීලම දෙනා දෙවියන්ට පින් අනුමෝදන් කරන්න.